අයිබෝන් යාළුවනේ සූම් ව්ලොග්ස් එකට ඔයාලම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද දවසත් ගැන සඳහන් කළා තමයි මම අද මේ වීඩියෝ එක කරන්න හිතුවේ. අද දවස පොසොන් පොහොය දවස වගේම අපිට ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි ජූනි 5 කියන්නේ පරිසර දිනය. පරිසර දිනය කියන්නේ මුළු ලෝකෙම එකතු වෙලා සමරන ජාත්‍යන්තර දිනයක්. ඉතින් ජාත්‍යන්තර වශයෙන් වගේම ශ්‍රී ලාංකික වශයෙන් යම් තේමාවක් ඇති පරිසරය සුරැකීම ගැන කටයුතු කරන පරිසර දිනේ දවසේ මම අරගෙන ආව විශේෂ වීඩියෝ එකක්. ඉතින් එනම් මම මුලින්ම කියන්නම්කෝ පරිසර දිනේ සමරන්න පටන් ගත් ඉතිහාසය ගැන. පරිසර දිනේ ලෝකෙම සමරන්න කියලා. ලෝක පරිසර දිනේ ජූනි 5 කියලා නම් කරලා තියෙන්නේ 1972 දී එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලය විසින්. ඊට පස්සේ 1974 කියන අවුරුදු දෙකකට පස්සේ ඔන්න මුළු ලෝකෙම එකට එකතු වෙලා පරිසර දිනේ සමරලා තියෙනවා. ඉතින් 1974 වර්ෂයේදී මුළු ලෝකෙම එකට පරිසර දිනය සමරනකොට පරිසර දිනයේ තේමාව විදිහට යොදාගෙන තියෙන එකම පෘථිවියක් කියන තේමාව. ඉතින් එදා ඉන අද වෙනකල් මුළු ලෝකෙම එකට එකතු වෙලා පරිසර දිනය දිගටම සමරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් එහෙනම් මේ පරිසර දිනයේ දවසේ මට හිතුණා විශේෂ වීඩියෝ එකක් කරන්න පරිසරයට ආදරය කරන තරුණයෙක්ගේ වැඩ ගැන මට දැනගන්න ලැබුණා. ඉතින් ඒ ගැන මම අද අපේ ලෝක පරිසර දිනය වෙනුවෙන් මගේ සුමෝ ව්ලොග්ස් එකෙන් ඔයාලට ඉදිරිපත් කරන්නයි මම මේ ලෑස්ති වෙලා ඉන්නේ. එහෙනම් ඔයාලා මාත් එක්ක දිගටම මේ වීඩියෝ එක බලන්න කියලා මම ආරාධනා කරනවා. අවුරුදු 10 ළමයි ගැන ඔයාලා කතා කරොත් ගොඩක් අයට මතක් වෙන්නේ ශිෂ්‍යත්වයනේ. ඒත් අවුරුදු 10 තමයි මෙයා මේ වගා කියන වැඩ ටික පටන් අරගෙන තින්නේ. පහවසරේ යාළුවෝ කටපාඩම් කරනකොට පරිසරයේ පොත මෙයා පගස් හිටවන්න පටන් අරන් තියෙනවා. අසිර දිගට සිටින්න පටන් ගත්තා කියලා ප්‍රශ්නයක් නම් වෙලා නැහැ. ශිෂ්‍යත්වයෙන් වෙන ඉස්කෝලේකට ගිහිල්ලා තියෙනවා. ඉතින් එයාගේ හැම උපන්දිනයකටම එතකොට නිදහස් දවස, සිංහල අවුරුද්දට, පරිසර දිනයට, ඒ වගේ විශේෂ දවස්වලට විශේෂ පළ ජාති ගෙනල්ලා ගෙදර හිටවලා තියෙනවා. හැබැයි එහෙම නැති දවස්වලට පළ හිටවලා තියෙනවා. එහෙමයි කියලා හිටවන්නේ නැතුව ඉඳලා නැහැ. විශේෂයෙන්ම මේ කොරෝනා කාලෙදී එක දිගට ගෙදර පළ ජාති ගොඩාක් හිටවලා තියෙනවා. ඉතින් ඒ නිසා යාගේ ගෙදර අක්කරයක් වගේ ඉඩකඩක් තුල පළ ජාති ගොඩාක් පළ කරලා තියෙනවා. ඉතින් ඒ අතරේ විශේෂයෙන්ම කළුවර ගස්, කළුමැදිරිය, මයිලි, මෘතකාය, මූණමල් වගේ දැවවලට ගන්න ගස් වගේ මඩු ශාක ගොඩක් ඒ ගෙදර තියෙනවා. මල් ගස් ඒවත් හිටවලා තියෙනවා. යා කියන විදියට යාලා ගෙදර පැල ಜಾති 134ක් මේ වෙනකොට හිටවලා තියෙනවලු. ඉතින් ඔයාලට මතක ඇති මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් මුල් කාලේ දැම්ම වෙසක් කූඩුවක් යොදාගෙන පැල හිටවන හැටි. මේ තියෙන්නේ ඒක චුට්ටක් වැවුනට පස්සේ කොටසක්. එයා ඒපු ෆොටෝ වගේක් එකතු කළා තමයි මම මේ වීඩියෝ එක එදා හැදුවේ. මේ තියෙන්නේ මෙන්න මේ අලුත් නිර්මාණය පවා එයා කරලා තියෙන්නේ යාලේ ගෙදර පැල ಜಾති ගොඩක් එකපාර හිටවන්න පුළුවන් විදියට. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එක අරගෙන ආවේ පරිසර දිනය වෙනුවෙන් පැල සිටවන්න, පරිසරයට ආදරය කරන්න කියලා ඔයාලටත් මෙන්න මේ වගේ වැඩක් කරන්න බලන්න කියලා ඔයාලටත් හිතලා බලන්න. ඉතින් එහෙනම් අදට මං ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක්.